හයි හැමෝම හොඳින් කියලා හිතනවා. අද මගේ යුනිවර්සිටි ලයිෆ් එකේ ප්‍රැක්ටිකල් ඩේ එකක් ගැන තමයි මම වීඩියෝ එක කරන්නේ. ඇත්තටම ස්ටුඩන්ට් වීසා එකක් ඇප්ලයි කරලා අපි UK වලට එන්න කලින් යුනිවර්සිටි එකක ප්‍රැක්ටිකල් එකක් කරන්නේ කොහොමද, ලෙක්චර්ස් තියන්නේ කොහොමද, චුටක් යුනිවර්සිටි එකට ෆැමිලියර් වෙන්න හැමෝම කැමතියි. මං හිතනවා මේක ඔයගලන්ට ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි කියලා. මං ස්ටඩිස් කරන ෂෙෆීල්ඩ් හැලම් යුනිවර්සිටි එකේ. මේක තමයි යුනිවර්සිටි එකට යන මෙයින් රෝඩ් එක. ස්ටේෂන් එකෙන් බැහැලා පාර පැනලා කෙලින්ම එන්න තියෙන්නේ. දැන් මම යන්නේ මෙයින් බිල්ඩින් එකට. ඔවින් කියන්නේ සිටි කැම්පස් එකේ මෙයින් බිල්ඩින් එක. මම අයිති වෙන්නේ බිස්නස් ස්කූල් එකට. මොකද මගේ ඩිග්‍රිය රිලේට් වෙන ෆුඩ් මාකටිං වලට නිසා. මම මෙයින් එන්ට්‍රන්ස් එකටත් ආවා. ප්‍රැක්ටිකල් එක තියෙන ලැබ් එකේ තියෙන 12th ෆ්ලෝර් එකේ. හරියටම වෙලාවට යන්න ඕන. නැත්තම් ප්‍රැක්ටිකල් සෙෂන් එකට ගන්නෙ නැහැ. ලැබ් කෝට් එක ඊගාවට අපේ සේෆ්ටි ෂූස් දෙකේවත් ගෙනියන්න ඕනේ. ඒව නැතුවත් අතරට ගන්නෙ නැහැ. දැනටමත් පරක් වෙලා තියෙන්නේ 12th ෆ්ලෝර් එකටත් යන්න ඕන. මං දඩිපිටියෙන් ඇතුළට ගිහිල්ලා ලිෆ්ට් එකෙන් උඩට ගියා. මේ තියෙන්නේ අපේ ලැබ් එක. මෙතනින් ගිහිල්ලා ලැබ් කෝට් එක මාරු කරගෙන ඊගාවට හෑන්ඩ් වොෂ් කරගෙන තමයි ඇතුළට යන්න ඕන. ඔක්කොම රෙකෝඩ් කරන්න බෑ. දැක්කොත් එහෙම අවුල්. 11:30 to 3:30 තමයි සෙෂන් එක තිබ්බේ මට මතක විදිහට. එහෙනම් අපි ප්‍රැක්ටිකල් එක පටන් ගමු. මේක තමයි වර්ක් බුක් එක. අපිට මුලින්ම මේගොල්ලෝ ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙනවා, වර්ක් බුක් එකක් දෙනවා. සාමාන්‍යයෙන් ලංකාවේ වගේ 10-15 දෙනෙක් එකතු වෙලා කරන ප්‍රැක්ටිකල් නම් නෙමෙයි. එක්ක තනියම. එහෙම නැත්නම් උපරිමේ දෙන්නයි තමයි ඒගොල්ලෝ පෙයා කරන්නේ. අපිට අද කරන්න තියෙන්නේ හાર્ඩ් බිස්කට් එකක් හදලා ඒකේ කලර් මෙෂර්මන්ට්, ටෙක්ස්චර් ඇනලිසිස් ඒ දේවල් කරන්න. මුලින්ම අපි ඩෝ එක මික්ස් කරගන්නවා මික්සර් එකකින්. ඇතරම අපි මෙතනදී කරේ different type of fats, margarine, butter, plant based වගේ ඒවා කොහොමද බිස්කට් ක්වොලිටි එකට ඇෆෙක්ට් වෙන්නේ කියලා බලන එක. මික්ස් කරගත්ත ඩෝ එක අපි මේ විදිහට රෝලින් පින් එකකින් ස්ප්‍රෙඩ් කරගත්තා. මේ කහපාට ගයිඩ්ස් යූස් කරේ යුනිෆෝම් තික්නස් එකකට ගන්න. ඊට පස්සේ අපි කට එකක් අරගෙන මේ විදිහට බිස්කට් ටික කපාගත්තා. සේම් කට එක යූස් කරේ. මොකද සේම් ඩයමීටර් වලින් බිස්කට්ස් ගන්න ඕන නිසා. මේ මල් ඒවා නම් ඇත්තටම එක්ස්ට්‍රා ඒවා. මොකද ඩෝ එක විසි කරන්න ලෝභකම නිසා අපි ඒවත් කපලා ගත්තා. මේ රවුන්ඩ් ඒවා තමයි එක්ස්පෙරිමන්ට් එකට ඕන කරන බිස්කට්ස්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ බිස්කට් වල weight එක ගන්න එක. මොකද බේක් කරාට පස්සේ මොයිස්චර් ටික රිලීස් වෙලා බේක් වෙයිට් එක අඩු වෙනවා. ඒ නිසා අපි මුලින්ම බිස්කට් වල අන්බේක්ඩ් වෙයිට් එක කොච්චරද කියලා මැනගත්තා. ඊට පස්සේ අපි ඒවා බේක් කරා 190 degree Celsius වල 10 minutes. මේක ලොකු oven එකක් නිසා ටයිමින් තියලා නැහැ. මොකද එක එක වෙලාවටනේ තමන්ගේ සැම්පල් එක දාන්නේ. ඒ නිසා අපිට සිද්ධ වෙනවා අපි දාපු වෙලාව මතක තියාගෙන අපේ ටයිමර් එක ඔන් කරගෙන වැඩේ කරා යන්න. ඔන්නම විනාඩි 10ක් ටයිමර් එක තියාගත්තා. ඊළඟම බේක් කරලා ගත්ත බිස්කට් ටික තමයි මේ තියෙන්නේ. ඕවා බේක් වුණාද මන්ද? නමුත් මේකේ මොකද කලරින්ස් ඒවා මේවා දාලා නැහැ. just simple ingredients නේ. ඒ නිසා මෙන්න නැති මේ දුඹුරු පාට. දැන් අපි බේක් කරගත්ත බිස්කට් ටිකේ weight එක මැනගත්තා. පස්සේ ඒ වගේ diameters උත් මැනගත්තා. පස්සේ බිස්කට් කිහිපයක් ග්‍රවුන්ඩ් කරලා අරගෙන 3 grams අරගෙන ඒකේ moisture content එකත් කොහොමද කියලා බැලුවා. මේවා automatic moisture meter sample එක දැම්මා. lid එක close කරා. ඒගොල්ලෝ reading එක automatically දෙනවා. ඊට පස්සේ අපි කරේ water activity මැනගන්න එක. මේ බිස්කට් එකේ ඇත්තටම 1.88% එකක් තියෙනවා moisture content එක. water activity එකත් එහෙමයි. අපි sample එක place කරලා බලන් ඉන්න තියෙන බටන් එක ප්‍රෙස් කරලා ඔටෝමැටිකලි ඒගොල්ලෝ water activity එක කීයද කියලා දෙනවා. මේ ලැබ් ඒරියා එක කොටස් දෙකකට බෙදෙනවා. එකක් ඇනලිටිකල් ලැබ් එක.
ඒ ඇනලිටිකල් ලැබ් එක ඇතුලේ නම් මොබයිල් ෆෝන් තහන මෙන්න මෙතනින් ඇතුළට ගියාට පස්සේ තමයි අපි කලර් මීඩියා මෙෂර්මන්ට්ස් ගත්තේ. ඔයාලට පේනවා LAB values තියෙනවා. ඊගාවට අපි ටෙක්ස්චර් ඇනලයිස් එක යූස් කරලා ටෙක්ස්චර් මෙෂර්මන්ට්ස් ගත්තා. මේ තියෙන එක ගෲප්ස් වල සැම්පල් වලට අදාළව ආපු රිසල්ට්ස් ඒගොල්ලෝ අපිට ඒ රිසල්ට්ස් ඔක්කොම ෂෙයා කරනවා. ඊට පස්සේ අපේ ජොබ් එක තමයි ඩිෆරන්ට් ෆැට් ටයිප් එකත් එක්ක බිස්කට් එකේ ක්වොලිටි එක වෙනස් වෙන්නේ කොහොමද කියලා බලන එක. ඇත්තටම මේක ඉම්පෝර්ටන්ට් වෙන්නේ ඉන්ඩස්ට්‍රියල් ස්කේල් එකේදී. ගොඩාක් ඉනෝවේෂන්ස් දැන් සිද්ධ වෙනවා ප්ලාන්ට් බේස්ඩ් ෆුඩ්ස් වලට. ඒ විදිහට ඉන්ග්‍රීඩියන්ට් චේන්ජ් එකදී ප්‍රොඩක්ට් ක්වොලිටි එක වෙනද වගේම තියාගන්නේ කොහොමද කියන එකයි මෙතනදී වැදගත් වෙන්නේ. එහෙමනම් මේ වගේම යුනිවර්සිටි ලයිෆ් එක ගැන UK මිග්‍රන්ට් ලයිෆ් එක ගැන ඩීටේල්ස් දැනගන්න අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලම තියාගන්න.